අද මම කියලා දෙන්න යන්නේ ලබුකොළ තෙම්පරාදු කරන විදියයි. මගේ අලුත් වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. අපි දැන් මේකට අවශ්‍ය වෙන දේවල් එකින් එක බලමු. මුලින්ම අපි වාජනයකට හාල් පිටි ග්‍රෑම් 250 එකතු කරගන්නවා. ඊළඟට කහ කුඩු තේ හැන්දයි ලුණු මේස හැන්දයි එකතු කරගෙන පොල් කිරි අනුකෝප 3 ටික ටික දමාගෙන අනා ගන්න ඕන. මේ ගානට අනාගත්තාම කොලේ ගා ගන්න ලේසි. දැන් අපි හදාගත්ත මිශ්‍රණය ලබුකොළ වල ගාලා මේ විදියට රෝල් කරගන්නවා. දැන් අපි මේ ලබුකොළ ටික වාෂ්පෙන් තම්බ ගන්න ඕන. විනාඩි 5ක් 10ක් අතර කාලයක තමයි මේක තම්බ ගන්න ඕන. ගොඩක් වෙලා තැම්බුනොත් කොළේ කළු වෙන්න බලනවා. දැන් ලිපෙන් බාගත්ත ලබුකොළ ටික අපි කෑලි වලට කපා ගන්නවා. දැන් අපිට තෙම්පරාදු කරගන්න අවශ්‍ය වෙනවා කපාගත්ත බීලුණු, උම්බලකඩ, කරපිංචා, අම්මිරිස් කරල් කීපයක්. දැන් අපි තෙම්පරාදු කරගන්නයි යන්නේ. මුලින්ම අපි අබ එකතු කරනවා, සුදු ලුණු එකතු කරනවා, ඊළඟට කෑලි මිරිස් හැඳි 3ක් එකතු කරනවා. කරපිංච ටිකක් එකතු කරන්න ඕන. කපාගත්ත බීලුණු එකතු කරලා උම්බලකඩ එකතු කරනවා. ලුණු ස්වල්පයක් එකතු කරලා අපි ටිකක් බෙදෙන්න අරිනවා. ඊළඟට අර කපාගත්ත ලබුකොළ ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන. දැන් ටිකක් තැම්බෙන්න තියලා ලිපෙන් බා ගන්න.
ඔයාලත් මේ විදියට හදලා බලන්න. හරිම රසවත්. මගේ වීඩියෝ නැරඹුවාට ඔයාලට ගොඩාක් ස්තුතියි.